2026 දී රිලීස් වුණු පට්ටම පිස්සු කොමඩි ෆිල්ම් එකක්. ප්‍රසිද්ධ නළුවෝ ටිකක් මේකේ ඉන්නවා. කොලෙජ් එකක ඉන්න යාළුවෝ දෙන්නෙක් හැදිස්සියෙම MINTS කියලා අමුතුම මත්ද්‍රව්‍යයක් පාවිච්චි කරනවා. මේකෙන් මෙයාලට පට්ට විදියට මායාව, හැලුසිනේෂන්ස් පේන්න අරන් පිස්සු හැදෙනවා. මේකෙන් බේරෙන්න තියෙන එකම විදිය තමයි ඉක්මනටම පිසා එකක් කන එක. ඉතින් ඩ්‍රෝන් එකකින් යන පිසා එකක් අරගන්න මේ දෙන්න කොලෙජ් එක ඇතුලේ යන පිස්සු ගමන තමයි ෆිල්ම් එක පුරාම තියෙන්නේ. විකාර බලලා හිනා වෙන්න ආස අයට නියම භාණ්ඩයක්. අධ්‍යක්ෂවරුන් නික් කෝචර්, බ්‍රයන් මැක් එල්හැනි, සිනමාකරණය බෙලා ගොන්සාලෙස්, බෙදා හැරීම හුළු විසිනි. සංස්කාරක මැට් මැක්බ්‍රේයර්. තවත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න.